YouTube channel එකට වෙනද වගේම ඔබ සියලු දෙනාම ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. ඔය අදම අපිත් එක්ක එකතු වෙන කෙනෙක් නම් අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. bell button එකත් click කරන්න. එතකොට ඔයාලට video දැම්මෝ සෙනින් බලා ගන්න පුළුවන්. හැමදාම වගේ අදත් මම ඔයාලට කියලා දෙන්නේ ඉතාමත්ම ඉක්මනින් හදා ගන්න පුළුවන් රස කෑමක් හදන හැටි. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ මාරි බිස්කට් වලින් වෙනස්ම රසයකින් පුණිමක් හදාගන්න විදිහ. මාරි කැරමල් පුඩින් එකක් තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. වැඩි වෙලා ගන්නේ නැතුව මේකට අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. මාරි බිස්කට් ග්‍රෑම් 100ක්, බිත්තර 3ක්, නැව් මෙලකිරි මිලිලීටර් 400ක්, සීනි කෝප්ප 1ක්, වැනිලා තේ හැඳි 1ක්, කැරමල් එක සඳහා සීනි කෝප්ප 3න් 1ක්. මුලින්ම කැරමල් එකක් හදා ගන්න ඕන. ඒ කැරමල් එක නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා බලමු. මේ විදිහට භාජනයක් අරගෙන අපි පාවිච්චි කරන සීනි කෝප්ප 3න් 1ක් භාජනයට එකතු කර ගන්නවා. මේ වෙලාවේදී ලිපේ ගින්දර ඉතාමත්ම අඩු මට්ටමේ තියාගන්න. කැරමල් එක හදද්දී මම හැඳ පාවිච්චි කරන්නේත් නැහැ. සීනි ටික දිය වේගෙන එද්දී ලස්සන පාටක් එනවා. මෙන්න මේ වෙලාවේදී ඔයාට පුළුවන් උණු වතුර මේසෑලි දෙකක් වගේ ප්‍රමාණයක් මේ කැරමල් එකට එකතු කරගන්න. දැන් ඔයාලට පුළුවන් හැඳ පාවිච්චි කරන්න. දැන් අපේ කැරමල් එක හරි කැරමල් එකෙන් දුම්දානකම් තියාගන්න එපා. එහෙම වුණොත් කැරමල් එකේ රසය වෙනස් වෙන්න පුළුවන්. දැන් පුඩින් එක හදන භාජනයට අපි කැරමල් එක එකතු කරගෙන හොඳට වටේ කරකවා ගන්න ඕන. පුඩින් මිශ්‍රණය හදාගන්න තමයි අපිට දැන් තියෙන්නේ. ඒකත් හරිම ලේසි. ඉතාමත්ම ඉක්මනින් හදාගන්න පුළුවන්. මාරි ග්‍රෑම් 100ට පිටර 3ක් එකතු කරලා බ්ලෙන්ඩර් ජාරයකට දාගන්නවා. ඒකටම සීනි, නැවුම් එලකිරි, වැනිලා එකතු කරගෙන කෑලි හිටින් නැති වෙන විදිහට හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන. කෑලි පොඩ්ඩක්වත් තියෙන්න බෑ. එකත් හොඳට මතක තියාගන්න. ඒ මිශ්‍රණය කැරමල් එක දාගත්ත භාජනයට දාගන්න ඕන. දැන් මේක ෆොයිල් කොලයකින් හරි ඔයාලා ළඟ තියෙන ටේකින් වාෂ්ප ඇතුළට නොයන විදිහට හොඳට සීල් කරගන්න. ගෙදර තියෙන රයිස් කුකර් එකේම තමයි අද මම මේක ඔයාලට ස්ටීම් කරගන්න කියලා දෙන්නේ. එතනදී පුංචි වැඩක් කරන්න ඕන. ඒ තමයි රයිස් කුකර් එකේ පියනට මෙන්න මේ විදිහට තෙඩි කෑල්ලක් තියලා පියන හොඳින් ආවරණය කරගන්න ඕන. මෙතනදී ඔයාගේ පුඩිමට වාෂ්ප යන්නෙත් නැහැ. ඒ වගේම පුඩින් එක ඉක්මනින් තම්බා ගන්නත් පුළුවන්. රයිස් කුකර් එකේ ස්ටීමර් එක උඩින්ම මන් මේ පුඩිම තියාගෙන විනාඩි 40ක් වගේ කාලයක් හොඳට ස්ටීම් කරගන්නවා. රයිස් කුකර් එකේ භාජනයට උණු වතුර එකතු කරලා තිබුණොත් ඔයාලට මේක ඉක්මනින්ම කරගන්නත් පුළුවන්. දැන් මේ පේන්නේ විනාඩි 40කට පස්සේ අපේ මාරි බිස්කට් කැරමල් පුඩින් එක. ටූත්පික් එකක් අරගෙන මෙන්න මේ විදිහට ගහලා බැලුවාම ටූත්පික් එක ඉතාමත් පැහැදිලිව එනවනම් අපේ මාරි බිස්කට් පුඩිම හරි. හොඳින් නිමුණහම මේ පුඩින් එක ශීතකරණයේ පැය දෙකක් වගේ කාලයක් තියලා ගන්න. එහෙම තියලාගත්තු පුඩිම තමයි මේ ඔයාලට පේන්න තියෙන්නේ. පුඩින් එක වටේට මෙන්න මේ විදිහට හැන්දකින් හරි පිහකින් හරි බුරුල් කරගෙන පිඟානක් තියලා අනිත් පැත්ත අරවා ගන්න ඕන. මාරි බිස්කට් වලින් හැදුවා කියලා හිතා ගන්නවත් බැරි තරමට මේ පුඩින් එක රසයි. මේක වර්ධින්නේ නැතුව ඔයාලට කෙතරම් ඉක්මනටම හදා ගන්න පුළුවන්. ඔයාලත් අදම හදලා බලන්න. වෙනදා කන කැරමල් පුඩින් එකට වඩා වෙනස්ම වෙනස් රසයක් තමයි මේ මාරි බිස්කට් කැරමල් පුඩින් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලත් හදලා බලලා අපටත් රස කියන්න. අපිත් එක්ක එකතු වුණාට බොහොමත්ම ස්තුතියි.